හෙලෝ පැටවුන්ගේ වීඩියෝ එකක් හරියට දාගන්න බැරි වුණා ගිය දවස් ටිකේම විවිධ හේතු හින්දා. දැනුත් අසනීප තත්ත්වයෙන් ඉන්නේ. ඉතින් මේ ලිටර් එක හේරගේ ලිටර් එකක්. ඉතින් දවස් 40 සම්පූර්ණ වෙච්ච ලිටර් එකක් තමයි මේ ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේල් ෆීමේල් දෙකම ගන්න සහ මේ ඔයගොල්ලෝ දකින්නේ මේල් පැටියෙක්. ඉතින් එයාගේ ෆීචර්ස් බලන්න සහ හේරා කියන්නේ හංගේරියාවල ඉම්පෝට් කරපු එක්කෙනෙක්. හේරාගේ පැටව් ලංකාව වටේම හැදෙනවා සහ හේරා කියන්නේ ලංකාව තුළ රොට්වයිලර් කියන ෆීල්ඩ් එකට ලොකු වෙනසක් කරපු සහ ලොකු පෙරළියක් කරපු සතෙක්. ඉතින් ඔයාලා ගුණාත්මභාවයකින් ඉහළ හොඳ රොට්වයිලර් කෙනෙක් හොයනවා නම් සහ හොඳ මඟ පෙන්වීමක් යටතේ පැටියෙක් හදන්න අවශ්‍ය නම් නිරන්තරයෙන්ම සම්බන්ධ වෙන්න ඕන එකම තැන පොම් හවුස් බ්‍රේව්. ඉතින් තව කෙනෙක් අපිව රෙකමන්ඩ් කරන තත්ත්වෙට අපි එන්න ගොඩාක් ලොකු කැපකිරීමක් සහ අපේ පැටවුන් හදන එකේ ෆීමේල් ඕනර්ස්ලා ලොකු කැපකිරීමක් කරනවා සහ අපේ පැටවුන්ගේ කොලිටිය ඉතින් එන්නේ ඒක ඒ ඔක්කොම එකතු වෙලා තමයි මේ වගේ ගමනක් ආවේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් රොට්වයිලර් කෙනෙක් ගන්නව නම් හොඳ විශ්වාසවන්ත තැනකින් සහ ඔයගොල්ලෝ රොට්වයිලර් කෙනෙක් අරගෙන රැවටිලා වෙන්න පුළුවන්. 30,000ට 40,000ට පැටව් අරගෙන හරියට හදාගන්න බැරුව සහ ගොඩාක් විටමින් දීලා පැටියා වෙනස් කරගන්නව හදනව වෙන්න පුළුවන්. ඉතින් ඒ හැමෝටම ඉතින් ආරාධනා කරනවා හොඳ රොට්වයිලර් කෙනෙක් ගන්නවා නම් සහ ජීවිත කාලේ පුරාවටම ඔයගොල්ලන්ට අපේ සර්විස් එක හම්බ වෙනවා, මඟ පෙන්වීම හම්බ වෙනවා හැම ලෙඩකදීම හැම ප්‍රශ්නයකදීම අපි ඔයගොල්ලොත් එක්ක ඉන්නවා. ඉතින් මේකේ අවසානයේට මම එයාගේ ෆොටෝස් දාලා තියෙනවා, ඒකත් බලන්න. ඉතින් අපේ මිල සම්බන්ධයෙන් හැමෝටම ලොකු ප්‍රශ්න තියෙනවා. ඇයි ඔයගොල්ලොන්ගේ ඔච්චර පැටව් ගණන් කියන එක. ඒක ප්‍රධානතම හේතුව අංක 1 අපේ කොලිටිය සහ අපේ මේල් සතු දෙන කොලිටිය, ඒගොල්ලොන්ගේ වටිනාකම සහ අපේ ෆීමේල් ඕනර් කැපකිරීම සහ අපි දෙන ආහාර රටාව සහ ඒ දෙන ෂෙඩියුල්ස් වෙනස්. ඉතින් අපි ඒ හැම දෙයකටම ලොකු වටිනාකමක් දෙනවා. විශ්වාසයෙන් රැඳෙන්න අපිත් එක්ක.